ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ බිත්තර බෝල හදාගන්න විදිහ. ඉතින් මේක ඔයාලට තේ එකක් බොන ගමන් කන්න ගන්නත් පුළුවන්. කහ බතක්, එළවලු බතක් වගේ හදාගත්ත වෙලාවට කට්ලට් වෙනුවට බිත්තර බෝල හදලා කෑම මේසෙට තියලා රස විඳින්නත් පුළුවන්. ඒ වගේම ඔයාලගේ හස්බන්ඩ්ලට කට කැස්මට හදලා දෙන්නත් පුළුවන්. ඉතින් මේ බිත්තර බෝල හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන බිත්තර 3ක් තම්බලා අරගෙන තියෙනවා. මිරිස් කුඩු තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. පාන් කුඩු මේස හැඳි 2කුයි, හාල් පිටි මේස හැඳි 2කුයි අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් 2ක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. සුදු ලුණු බික් 3කුයි, පොඩි ඉඟුරු කෑල්ලකුයි තලාගෙන අරගෙන තියෙනවා. මුලින්ම අපි බිත්තර ටික දෙකට කපා ගමු. දැන් කපාගත්ත බිත්තර වල මැද කොටස වෙනම අයින් කරගන්නවා. ඊළඟට මේ බිත්තර වල සුදු මැද කොටස පොඩියට කපා ගන්න ඕන. මෙන්න මේ ගානට කපා ගන්න. දැන් වෙන් කරගත්ත කහමද කොටස් ටික පොඩි කරගන්න ඕන. ඊළඟට බිත්තර සුදු මද වලට කපාගත්ත ලුණු දා ගන්නවා. ඉඟුරු සුදු ලුණු, අමු මිරිස් ටිකක් දාගත්තා. දැන් ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු, ලුණු කුඩු ටිකත් එකතු කරගත්තා. ඊළඟට පොඩි කරගත්ත බිත්තර කහමද ටිකත් මේකටම දාගන්නවා. හාල් පිටි මේස හැඳි 2ත් එකතු කරගමු. අන්තිමට පාන් කුඩු මේස හැඳි 2ක් දාගත්තා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. මේ ගානට හොඳට කලවම් වුණාට පස්සේ වතුර මේස හැඳි 1ක් දාගන්නවා. ආයෙත් හොඳට කලවම් කරගන්න ඕන. දැන් මිශ්‍රණයෙන් කොටසක් අරගෙන මේ විදිහට බෝල හදාගන්න. මෙන්න මේ ගානට හදාගන්න. ඊළඟට භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් රත් වෙනකොට හදාගත්ත බෝල එකින් එක තෙලට දාගන්න ඕන.
දැන් මේ ටික දෙපැත්ත හරව රන්වන් පාට වෙනකම් බෙදගමු. මේ ගානට ආවට පස්සේ මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බෙදගන්න. දැන් මම මේ විදිහට ඔක්කොම ටික බෙදගත්තා. ඊළඟට ලුණු කෙඩි භාගයක්, අවු මිරිස් කරල් එකක්, තලාගත්ත ඉඟුරු සුදු ලුණු තේ හැඳි එකක් අරගෙන තියෙනවා. තක්කාලි සෝස් මේස් හැඳි දෙකකුත් අරගෙන තියෙනවා. වාචනයක් ලිපේ තියලා ඒකට තෙල් මේස් හැඳි දෙකක් දාගන්නවා. මුලින්ම සුදු ලුණු ඉඟුරු දාගන්න ඕන. මේ ටික හොඳට බෙදෙනකොට කපාගත්ත ලුණු ටික එකතු කරගන්නවා. දැන් අමු මිරිස් ටිකක් දාගන්න ඕන. මේ ටික හොඳට බෙදගමු. මේ ගානට බෙදුනහම තක්කාලි සෝස් ටිකත් එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. ඊළඟට බෙදගත්ත බිත්තර බෝල ටික මේකට එකතු කරගන්න ඕන. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. දැන් බිත්තර බෝල හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ මම හදාගත්ත බිත්තර බෝල ටික. අපි කෑල්ලක් කඩලා බලමුකෝ. මම අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ බෝල 10ක් හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.